හායි, මම භවානි ලියනගම එන්නේ මුල්ලේරියාවේ ඉඳලා. මම NIC branch එකේ සයිකොලොජි ෆයිනල් ඉයර් ස්ටුඩන්ට් කෙනෙක් විදියට ඉගෙන ගන්නවා. රීච් එකට ඇප්ලයි කරන්නේ ඩාන්සර් කෙනෙක් විදියට. අපේ අම්මා තමයි මාව ඩාන්සින් වලට යොමු කළේ. ඩාන්සින් එක්ක තියෙන බැඳීම ගත්තොත් ඒක හරි ලවින් බොන්ඩ් එකක් මගෙත් එක්ක තියෙන ඩාන්සින් එකට. මට මුලින්ම රීච් ගැන ඉන්ස්පිරේෂන් එක එන්නේ ගිය අවුරුද්දේදී මගේ යාළුවා කිව්වා මෙහෙම කොම්පිටිෂන් එකක් තියෙනවා ඇප්ලයි කරන්න කියලා කිව්වට මම ඒක එච්චර කෙයා කරේ නෑ. මං මේ අවුරුද්දේ මං හිතුවා මේ මගේ ෆයිනල් ඉයර් එක චාන්ස් එකක් අරගෙන බලනවා කියන එක. ඒ වගේම thank කරන්න ඕනේ විශේෂයෙන් මගේ ෆැමිලි එකට, අම්මා තාත්තා අයියා ඇතුළු හැමෝටම සහ මගේ යාළුවෝ හැම දෙයකටම මගෙත් එක්ක මගේ පස්සෙන් ඉඳගෙන මාව එන්කරේජ් කරන්නේ ඒගොල්ලෝ. Thank you. මේ NIBM එකට මේ වගේ රීච් කියලා ප්ලැට්ෆෝම් එකක් ඉන්ට්‍රොඩියුස් කරලා දීලා අපිට මේ වගේ ප්ලැට්ෆෝම් එකක් හදලා දීපු එක අපේ තියෙන ඉනර් ටැලන්ට්ස් එළියට දාන්න චාන්ස් එකක් දීලා තියෙන එක ලොකු උදව්වක්. ඉතින් thank you NIBM management එකට. ඔඩිෂන් වලදී හිතුවේ නෑ මෙච්චර දුර එන්න පුළුවන් වෙයි කියලා. සෙමි ෆයිනල් වලින් ෆයිනල්ස් වලට ආපු එක ගැන ගොඩාක් සතුටුයි.